දෙවන් සරණයි නම බුද්ධහය. ඉතින් මේ අගෝස්තු 10 වෙනි දින, ඒ කියන්නේ අගෝස්තු 10 වෙනි සෙනසුරාදා දින විශේෂයෙන්ම මේ ලෝකේ බලගත්තු ස්ථානයේ, මේ ලංකාදීපයේ වාසනාවන්තම ස්ථානයේ පුණ්‍ය භූමියේ, ඒ කියලා කියන්නේ අනුරාධපුරයේ මගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණියක් පමණ ධාතුන් වහන්සේලා විරාජමානව වැඩ සිටින ඒ ස්වර්ණමාලි මහා සෑය උදෙසා පිච්චමල් ලක්ෂ 20ක පූජාවක් පැවැත්වෙනවා. ඒ කියන්නේ පිච්චමල් ලක්ෂ 20ක් පූජා කිරීමේ මහා පිච්චමල් පූජාව පැවැත්වෙනවා. ඉතින් මේ පිච්චමල් පූජාව සඳහා ඔය හැම දෙනාම සම්බන්ධ වෙන්න, විශේෂයෙන්ම මතක් කරන්න ඕන දෙයක් තමයි මිනිස්සෙක් වෙලා ඉපදුණු අපි හැරිම වාසනාවන්තයි. ඒ වගේම තමයි මිනිස්සෙක් වෙලා මේ ලංකාදීපේ උපදින්න අපි ඊටත් වැඩිය ගොඩක් වාසනාවන්තයි. ඉතින් මේ වීඩියෝ එක බලන ඔය හැම දෙනාගෙන්ම මම ඉල්ලන්නේ මේ පින්කමට ඔය හැම දෙනාම සම්බන්ධ වෙන්න, එකතු වෙන්න, සම්බන්ධ වෙන්න හැම දෙනාම. එනකොට පුළුවන් නම් පිච්චමල් දෝතක් අරගෙන එන්න. මොකද මේ වගේ පින්කමක් හැමදාම තියෙන්නේ නැහැ. මේ වගේ පින්කමකට සම්බන්ධ වෙන්න හම්බ වෙන්නේ අපි සංසාරයේ පිනක් කරලා තිබ්බොත් විතරයි. ඉතින් මේ පණිවිඩය ගෙනාවේ පින් වපුරන්න කැමති, කුසල් සිත් අඩි දියුණු කරගන්න කැමති, පින් එකතු කරගන්න කැමති මගේ ආදරණීය පින්වත් ඔය හැම දෙනාටමයි. ඉතින් මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න, තව කෙනෙක්ට අහන්න, බලන්න, සලස්සන්න. මොකද මේක අහලා තව කෙනෙක් ඒ පින්කමට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අගෝස්තු මාසයේ 10 වෙනි සෙනසුරාදා දින සවස 4ට තමයි පෙරහැර ආරම්භ වෙන්නේ ස්වර්ණමාලි මහා සෑය අභියසට යන පෙරහැර. ඒ වගේම තමයි සවස 6ට වන්දනාව පටන් ගන්නවා, සවස 7ට ධර්ම දේශනාව පැවැත්වෙනවා. ඉතින් මේ පින්කමට ඔය හැම දෙනාම සම්බන්ධ වෙන්න, සාදු සිතින් හැම දෙනාම මේ පින්කමට සම්බන්ධ වෙන්න කියලා මම ඔය හැම දෙනාටම බැති සිතින් යුක්තව ආරාධනා කරනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි, නමෝ බුද්ධාය.